හරි ආයිබෝවන් කියලා පිළිගන්නද මගල හැමෝම ටෙක් වයිබ්ස් වල YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකකට අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා අහපු දෙයක් ඔයගොල්ලන්ට මතක ඇති මම T900 Pro Max GL කියන ස්මාර්ට් වොච් එක අන්බොක්සින් එක ක්වික් රිවිව් කරන් ආවා. අන්න ඒකෙදි කමෙන්ට් කරලා අහලා තිබුණා මෙන්න මේ ස්මාර්ට් වොච් එක අපි කොහොමද ෆෝන් එකට කනෙක්ට් කරන්නේ, ඒ වගේ මේ ඇප් එක මොකද්ද ෆෝන් එකට කනෙක්ට් කරලා වීඩියෝ එකක් අරගෙන කියලා ගොඩක් දෙනෙක් ඉල්ලීමක් කරලා තිබුණා. අන්න ඒකට රිප්ලයි වීඩියෝ එකකදී තමයි මම අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරගෙන ආවේ. वीडियो डालने का मत करना स्किप में कर බලන්න. ඒ වගේම channel එක follow කරලා ඉන්නත් subscribe වෙන ග්ලිස් channel එකට එකතු වෙන්න. ඒ වගේම ඊට හැපිට bell icon එක තෝල් දාලා තියාගන්න කියලා මතක් කිරීමක් කරනවා. ඒ වගේම වීඩියෝ හොඳට like කරන්න, comment කරන්න, හැමෝටම බලන්න share කරන්න. හරිනේ වැඩි කතා කරන්න අවශ්‍යතාවය නැහැ අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට මෙන්න මේකෙදී අපි කොහොමද ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න කියලා පෙන්නලා ඉන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේකේ තියෙන QR code එක ස්කෑන් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඔයගොල්ලන්ට සෙටින් වලට ගිහලා නැත් QR code එක හොයාගන්න පුළුවන්. නමුත් මෙන්න මේකෙදී මම ඔයගොල්ලන්ට කියලා දුන්නා අපිට මේ විදිහට ෂෝට්කට් එකක් විදිහට මේකෙදී QR code එක බලා ගන්න පුළුවන් කියලා. මෙන්න මෙහෙම අපිට QR code එක ස්කෑන් කරලා අපිට දාලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. රයිට් මෙන්න එහෙම ලේසියෙන්ම ස්කෑන් කරලා ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ස්කෑන් කරාට පස්සේ අපිව අරගෙන යනවා මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකකට. ඔයගොල්ලෝගේ ෆෝන් එකේ වර්ගය අනුව Apple ෆෝන් එක නම් Apple Store එකකිනුත් Android ෆෝන් එක නම් Google Play Store එකකිනුත් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම ඇප් එක. ඇත්තටම මෙන්න මේක iWatch Ultra Smart Watch කියන ඇප් එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඇප් ගැලරි එකනොත් මෙන්න මේ ඇප් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හොවා යූස් කරන කට්ටියට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඇප් ගැලරි එකත් මෙන්න මේ ඇප් එක බලා ගන්න පුළුවන්. iWatch Ultra Smart Watch කියලා සර්ච් කරත් අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට user manual එකේ තියෙන ඇප් එකම තමයි මේ තියෙන්නේ. user manual එකේ QR code එක ස්කෑන් කරත් මේ විදිහට මේ ස්ටෙප් ටිකම තමයි අපිට බලා ගන්න පුළුවන්. එනේ මම ලේසි නිසා ඔයගොල්ලන්ට මෙතනදී ස්මාර්ට් වොච් එකේ තියෙන QR code එකම යූස් කරලා මෙතනදී ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි මෙන්න මේ විදිහට අපිට ඇප් එක ඩවුන්ලෝඩ් කරලා බලා ගන්න පුළුවන්. දැන් ඉන්ස්ටෝල් වෙන ගමන් තමයි තියෙන්නේ. හරි මම මෙන්න මේ විදිහට ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තා. රයිට් මම මෙතනදී ඕපන් කියනට ටච් කරලා වීඩියෝ එක ඉස්සරහට යන්නම්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඇලෝ කරගන්න සෙටින්ස් ටිකක් වෙන වගේම ඇග්‍රී කරගන්න සෙටින්ස් ටිකක් වෙන මේ දේවල් ටික කරගෙන ඉස්සරහට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ලොකේෂන් ඔන් කරගන්න සෙටින් එකක් වෙනවා. ඒකදී ඔයගොල්ලෝ ලොකේෂන් ඔන් කරගෙන ඉස්සරහට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට අපේ ඇප් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඒකෙදි ඩිවයිස් කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට උඩින්ම go bind කියලා බලා ගන්න පුළුවන් කොළ පාටට. අන්න ඒකට ටච් කරන්න. ඒකට ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට ස්කෑන් වෙනවා බලා ගන්න පුළුවන්. මේකෙදි ඔයගොල්ලෝගේ ළඟම තියෙන ස්මාර්ට් වොච් එක තමයි ස්කෑන් වෙන්නේ. රයිට් දැන් ළඟම තියෙන ස්මාර්ට් වොච් එක මෙන්න මේ Watch 9 කියන ස්මාර්ට් වොච් එක. මේ Watch 9 කියන මේ 9 series එක නිසා නැත්තම් ඔයගොල්ලෝ හිතයි T900 Pro Max GL එක කොහොමද Watch 9 වුනේ කියලා. මේ Watch 9 කියලා තියෙන මේකේ 9 series එක තමයි තියෙන්නේ. කලින් T900 Pro Max L කියන ස්මාර්ට් වොච් එකේ 8 series එක තමයි තිබුණේ. නමුත් මේක 9 series එක. රයිට් මෙන්න මේ විදිහට අපිට ස්මාර්ට් වොච් එක ඇප් එකට කනෙක්ට් වුණා බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෝන් එකට කනෙක්ට් වුණා බලා ගන්න පුළුවන්. ටයිම් සෙටින් ටික හැමදේම කනෙක්ට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. 9:43යි වොච් එකේ ටයිම් එකත් ෆෝන් එකේ ටයිම් එකත් දෙකම සමානයි. ඒකෙන් ටයිම් සෙටින්ස් ටිකත් ඒ විදිහට කනෙක්ට් වුණා බලා ගන්න පුළුවන්. හරි ඒ වගේම මෙන්න මේ විදිහට අනිත් ඇප් වල වගේ තමයි ඔයගොල්ලන්ට මෙන්න මේ ඇප් එකත් පාවිච්චි කරන තැන යූස් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ගේ කෝල් එකක් එද්දි මෙසේජ් එකක් එද්දි කියව ගන්න පුළුවන් වෙන විදිහට වයිබ්‍රේට් වෙන විදිහට මේ දේවල් ටික කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම මතක් කරගන්න මේකේ රිමෝට් ෂටර් කියන පහසුකම තියෙනවා. නමුත් කලින් ස්මාර්ට් වොච් වල රිමෝට් ෂටර් කියන පහසුකම තිබුණත් ඒවා වැඩ කරේ නැහැ. නමුත් මේකේදී අපිට 100%ක් ඒක වැඩ කරනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රිමෝට් ෂටර් කියන පහසුකම. ඒක නිසා ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව ඒ ෆැසිලිටි එකත් මේකේදී ෆීචර් එකත් මේකේදී අත්විඳින්න පුළුවන් මෙන්න මේක හරහා. රයිට් ඒ වගේම ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි ඔයගොල්ලන් ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් මේකේ watch face විදිහට දාගන්නේ කොහොමද කියන කාරණාව. ඒකට බොහොම ලේසි දෙයක් තමයි කරන්න තියෙන්නේ. මේ විදිහට ඩයල් මැනේජ්මන්ට් ගියාට පස්සේ මේකෙදිත් අපිට watch face ගණනාවක් බලාගෙන මේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති watch face එක මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට කැමති watch face එක මේකෙදි කස්ටමයිස් කරගෙන මේ හැකියාවකුත් මෙන්න මේ ඇප් එක කරා ලැබිලා තිනවා. රයිට් මේකෙදි ඔයගොල්ලෝගේ ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් watch face විදිහට දාගන්න ඕන නම් ඔයගොල්ලෝ මෙතන කස්ටම් ඩයල් ගිහිල්ලා මෙතන ඉන්ස්ටෝල් කියනකොට ටච් කරාට පස්සේ ඔයගොල්ලෝ කෙලින්ම අරන් එන ඔයගොල්ලෝගේ ගැලරි එකට ඒ ගැලරි එකේදී ඔයගොල්ලන්ට කැමති ෆොටෝ එක මෙතනට සිලෙක්ට් කරගෙන ඔයගොල්ලෝ watch එකට දාගෙන මේ හැකියාවක් තියෙනවා. රයිට් මෙන්න මේ ෆැසිලිටි එක නම් ගොඩක් ස්මාර්ට් වොච් වල තිබුණේ නැහැ.
නමුත් මේ ස්මාර්ට් වොච් එකේ අපිට මේ ෆැසිලිටි එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඇත්තටම මෙන්න මේ කාරණාව ටික තමයි මට ඔයගොල්ලන්ට මේ සම්බන්ධව කියලා දෙන්න ඕනකම තිබුණේ. ඇත්තටම ලේසියෙන්ම ස්මාර්ට් වොච් එකට ෆෝන් එක කනෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක හරහා. ගොඩක් දෙනෙක් දන්නේ නැති කාරණාව තමයි මෙන්න මේ ඇප් එක මොකක්ද කියන දේ. රයිට් ඔයගොල්ලන්ට මම හිතනවා වීඩියෝ එක වටින වීඩියෝ එකක් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක ස්කින් කරලා බලන්න නැති කියලා මම හිතනවා. හරි. ඒ වගේම මතක් කරනවා channel එකට කියන පළවෙනිවත් subscribe කරන්න ප්‍රස් කරලා channel එකට එකතු වෙන්න. එහෙනම් තවදුරටත් මේ වගේ වීඩියෝ එකක් හැමෝටම සුබ දවසක්.